කවුරන්නේ මොනවාද අංකල් මේ දාලා තියෙන්නේ වෙඩි වේ පැහැදිලිද හරි කියදිනවා දැන් මේක ඒක ගන්න ඕකෙන්ද මම උතෙන් දෙන්න ඕනද පොඩ්ඩක් එන්න අංකල් අනිත් පැත්තට යන්න ඕන් අද ඉන්න ඕක යව ගන්න බෑ නේ හරි එහෙනම් යන්න කියන්නේ හරි මේ වීඩියෝ මොකක්ද මම කියන්න කොට කොහමද ලොකු වැඩක් තියෙනවා නේ කටින් එක. මේක ඉතම කරුවෙත් ඒකයි නේ. ඕ අනිවාර්යෙන් ඕනෝක. හොඳ වෙලාවට ඉලි කරේ. හොඳ වෙලාවට කරේ. ඉතුරු කරේ. අයිය අංකල් මේ නූල් ජාති කියන කැදගත් තියෙන හතරක් පාය. ඒක තමයි එකතු වෙන්නේ නේ. ඔව්. නූල් 8ක් එකතු වෙලා යන්නේ නේ. ඔව්. 8ක් දාන්න පුළුවන්. ඒක සයිස් වල හැටියට. 10 දාන්නත් පුළුවන්. තිරේ හීනි වෙනවනම් 4 දාන්න. කියන්නේ තිර පොඩියට ගන්න ඕන නම් මාත අස්කූර වලට ගහනකොට මේ මේක වඩා හීනියට ගන්න. මුල හීනි වෙන්න ඕන. ඒ පාන්දර ගන්න මේ හයිට් එක. මේ අවුවේ ඉන්න බෑනේ. ඔව්. දැම්මද? නැද්ද? මේක ඇද්ද? ඇති. Don't forget to like, subscribe, hit the notification bell.